ආයුබෝවන් ස්වර මියුසික් channel එකට ආදරයෙන් පිළිගන්නවා. ලැබුවා වූ 2021 වසර ඔබ හැම දෙනාටම නිදුක් නිරෝගී සුව ලැබෙන සෞභාග්‍යමත් නව වසරක් වේවා කියලා ස්වර මියුසික් channel එකෙන් අපි ප්‍රාර්ථනා කරනවා. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ සාමාන්‍ය පෙළ හදාරන අපේ දූල පුතාලා මගෙන් ඉල්ලපු වීඩියෝ එකක්. මම කලින් ඉදිරිපත් කරානේ වෙනස් වුණ ප්‍රායෝගික පරීක්ෂණය ගැන, රාග ඥානය, ස්වර ඥානය, තාල ඥානය ගැන දරුදරියන් මගෙන් ගොඩක් දෙනෙක් ඉල්ලීම් කරලා තිබ්බා. තව වීඩියෝ එකක් කරන්න, අපිට රාග ආලාප ටිකක් තව කරන්න, රාග හඳුන ගන්න, තාල හඳුන ගන්න උදව් වෙන්න, ස්වර ඥානය හඳුන ගන්න අපිට උදව් වෙන්න කියලා. අද මම මේ වීඩියෝ එකෙන් ඉස්සෙල්ලම රාග ඥානය පිළිබඳව කරන්නේ. රාග ආලාප කීපයක් මම ඉදිරිපත් කරනවා. ආලාප 5ක්. මේ රාග මොනවාද කියලා අඳුන ගන්න. රාගය හඳුනගත්තට පස්සේ දුවේ පුතේ අපට අණු කොටස් 4කට උත්තර ලියන්න තියෙනවානේ. රාගයේ නම, ආරෝහණ ස්වර, අවරෝහණ ස්වර සහ රාගයේ විශේෂ ලක්ෂණයක්. එතකොට ඔයාලා රාග හඳුනගත්තට පස්සේ මේ අණු කොටස් 4ට උත්තර ලියලා මට පළවෙනි කමෙන්ට් එකක් දාන්න. මම ඒකේ හරි වැරදිතාවය ඔයාලට රිප්ලයි කරන්න. හරි, අපි යමු අපේ පළවෙනි රාගයට. ඉදිරිපත් කරා දුවේ පුතේ. ඔයාලගේ ප්‍රායෝගික පරීක්ෂණයටත් එහෙමයි. පරීක්ෂක මණ්ඩලය ඔයාලට ඉදිරිපත් කරන ආලාප එක 3 පාරක් ඉදිරිපත් කරනවා. ඔයාලට තියෙන්නේ හොඳට අහන් ඉඳලා බලන්න ඒ රාගයේ රාග සංගති ඔය ආලාප එකක් ඇතුලේ යොදලා තියෙනවා. සහ යෙදෙන විකෘති ස්වර හොඳට අහුම්කම් දෙන්න. අහුම්කම් දීලා බලන්න මේකේ තියෙන ශුද්ධ ස්වරමද නැත්නම් එහෙම් මෙහෙම් විකෘති ස්වරයක් වගේ නිකන් ඇහෙනවද? හොඳට අහන් ඉඳලා බලන්න තමන් වාදනය කරලා තියෙන රාග වලින් මොන වගේ රාගයකටද මේ ස්වරවල ගමන් තාලය ටිකක් හරි සම්බන්ධ කියලා. ඊට පස්සේ රාගය හඳුනගෙන අර මං කලින් කිව්වා වගේ අණු කොටස් වලට පිළිතුරු ලියන්න. මෙන්න දෙවන රාගය. ඒකත් මං කලින් විදිහටම හැම රාගයක්ම රාගයකට අදාළ ආලාප කොටසක්ම මං 3 පාර ගාන ඉදිරිපත් කරනවා. හොඳට අහන් ඉන්න. අහන් ඉඳලා කල්පනාවෙන් උත්තර ටික ලියන්න. බලන්න ඒකටත් නිවැරදිව උත්තර ලියන්න පුළුවන්ද කියලා.
සවන් දීලා උත්තර දෙන්න බලන්න. ඉදිරිපත් කරන්න යන්නේ මං හිතනවා කලින් ඉදිරිපත් කරපු ආලාප ඛණ්ඩ 4 යම් විශේෂතාවක් අපේ දූල පුතාලට අඳුනගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මම මේ වීඩියෝ එකේ අන්තිමට කියන්නම් මොකක්ද ඒ විශේෂතාවය කියලා. දුවේ පුතේ දැන් මම මේ වීඩියෝ එකෙන් අද කතා කරේ රාග ඥානය ගැනනේ. තාල ඥානය සහ ස්වර ඥානය ගැන තව වීඩියෝ දෙකක් තියෙනවා. අනිවාර්යෙන් ඒ දෙකත් බලන්න. එතකොට ප්‍රායෝගික පරීක්ෂණයේ ස්වර ඥානය, තාල ඥානය, රාග ඥානය කියන කොටස් තුනම ඔයාලට සම්පූර්ණයි. එක වීඩියෝ එකකින් මම මේ විදිහට කොටස් කීපයක් ඉදිරිපත් කරද්දී ඔයාලට එක දිගට නැරඹීමේ අපහසුතාවක් සහ පිළිතුරු සැපීමේ අපහසුතාවක් නිසා තමයි මම මේ කොටස් තුන වෙන්වෙන්ව වීඩියෝ තුනක් විදිහට ඉදිරිපත් කරේ. මොකද දැන් ප්‍රායෝගික පරීක්ෂණ 5කට මුණ දුන්නා සමානයිනේ ඔයාලා. ආලාප ඛණ්ඩ 5ක් මම දීලා තියෙනවානේ. මේ ආලාප ඛණ්ඩ 5 විශේෂතාවක් තියෙනවා. මොකක්ද කියන එක වීඩියෝ එකේ අන්තිමට කියන්නම්. ඔන්න අන්තිම ආලාප ඛණ්ඩය. හොඳට අහන්න බලන්න. ඔයාලා රාග 5ක් උත්තර ලියලා තියෙනවා නම් මං ඉදිරිපත් කරපු ආලාප 5 ඇතුලේ රාග 5ක් නැහැ. තියෙන්නේ රාග 2යි. ඒ නිසා උත්තර ලියලා තියෙනවා වැරදි නම් රාග 2කට වැඩිය ඇවිල්ලා නම් හෝ ආලාප 5ට ඔයාලා රාග 5ක් උත්තර ලියලා තියෙනවා නම් නැවත හොඳට අහන්න. අහලා පිළිතුරු ලියන්න. හැකිනම් කමෙන්ට් එකක් දාන්න, නැත්නම් ස්වර මියුසික් channel Facebook page එකට මට මැසේජ් එකක් එවන්න. මේ වීඩියෝ එකට පිළිතුරු මීට කලින් මම ප්‍රායෝගික පරීක්ෂණයට සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකෙත් තියෙනවා මේ විදිහටම පෙරහුරු පරීක්ෂණ. ඒකට පිළිතුරු දැන් මේ තියෙන රාග ඥානයනේ. තාල ඥානයේ වීඩියෝ එකට, ස්වර ඥානයේ වීඩියෝ එකට මේ ඔක්කොටම පිළිතුරු ලියලා මට එවන්න. මම ඔයාලගේ ගැටලු වලටත් ඒ වගේම උත්තර දෙනවා. තව මේ වගේ වීඩියෝ එකක් කරන්න මොනවාද ඔයාලට අවශ්‍ය වෙන්නේ කියන එකත් මට කියන්න. මම ඒකටත් උත්තර දෙනවා. හරි. අදත් ස්වර මියුසික් channel එකත් එක්ක එකතු වෙලා හිටියට ඔයාලට බොහොම ස්තුතියි. ඒ වගේම මම හිතනවා අදත් මගේ වීඩියෝ එකෙන් ඔයාලගේ දැනීමට විශේෂ යමක් එකතු කරගන්න හැකි වෙන්නේ නැති කියලා. ඒ වගේම තවත් දෙයක් ඔයාලගේ යාළුවන්ටත් මේ දැනුම බෙදා හදා ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම තාමත් ස්වර මියුසික් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. අලුත් වීඩියෝස් එක්ක එකතු වෙන්න. සුබ දවසක් ඔයාලා හැම දිනාටම.